මෙහෙමයි ලොක් එක අමතක වෙලා නම් කරන්න තියෙන දේ තමයි රීසෙට් කරන එක. ඔප්ෂන් ටික ෂුවර් නැත්නම් අරන් එන්න ඔකට software එකක් තියෙනවා Tenorshare එකෙන් හදපුවා. ඒක දාලා ඉවරලා අපිට සම්පූර්ණ මේ ස්ටෙප් ටික බලාගත්තා ඒක මුලින් ඉඳලා. ඔව් ෆෝන් එක අරන් එන්න. මොකද S10 එකක්ද? අරන් එන්නකො රීසෙට් කරලා දෙන්න. හදලා දෙන්න. ඉතින් ඔයාගාව තියෙන Android ෆෝන් එකක් නම් මේ Android ෆෝන් එකේ තියෙන ස්ක්‍රීන් ලොක් එක ඔයාට අමතක වුණොත් කොහොමද මේ ෆෝන් එක අන්ලොක් කරගන්නේ කියන එක තමයි මේ වීඩියෝ එකේදී මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මේකට අදාළව Tenorshare software එකක් රිලීස් කරලා තියෙනවා. ඉතින් මේ වැඩේ ඔයාට manually ෆෝන් එකේ buttons use කරලත් ෆෝන් එක රීසෙට් කරගන්න පුළුවන්. හැබැයි මේ ස්ටෙප් එක ඔයා හරියටම දන්නේ නැත්නම් මෙන්න මේ software එක හරහා ඔයා හරියටම ගයිඩ් කරලා තියෙනවා කොහොමද මේ වැඩේ කරගන්නේ කියලා. ඉතින් මේ software එක ගැන කතා කරන්න කලින් ඔයගලන්ට ඉස්සල්ලාම කියන්න ඕනේ මේ වැඩේදී මේගොල්ලෝ ගොඩක් වෙලාවට කරන්නේ ඔයාට කොහොමද මේ ෆෝන් එක ෆැක්ටරි රීසෙට් කරගන්නේ කියලා ගයිඩ් එක දෙන එක. ඉතින් ඒ වැඩේ කරගන්න ඔයා ඇත්තටම මේ software එක සල්ලි දීලා ගන්න ඕනේ නැහැ. මේක සල්ලි දීලා ගන්න ඕනේ software එකක්. මේක sponsored video එකක් හින්දා මම ඒක Nokia හිටියොත් හරි නෑනේ. මේක සල්ලි දීලා ඔයා ගන්න ඕනේ නැහැ. ඔයාට වාගේ ෆෝන් එකේ මොඩල් එකත් එක්ක හොඳ Google search එකක් කළොත් එimhe කොහොමද ෆෝන් එක රීසෙට් කරන්නේ කියලා මේ වැඩේ කරන්න පුළුවන්. හැබැයි මේ software එකේ ඔයාට ලැබෙන එක පහසුකමක් තියෙනවා. ඒක තමයි Samsung ෆෝන් එකක් ඔයා පාවිච්චි කරනවා නම් ටිකක් පරණ Samsung ෆෝන් එකක්. අන්නේ Samsung ෆෝන් වලදී ඔයාලට පුළුවන්කමක් තියෙනවා data loss එකක් නැතුව මේ lock එක අයින් කරගන්න. ඉතින් අන්න ඒක වාසියක්. ඒ අරෙන්න සාමාන්‍යයෙන් මෙතනදී කරන්නේ factory reset එකක් කරනවා. ෆෝන් එක මේකට plug කරාට පස්සේ කොහොමද ෆෝන් එක reset කරන්නේ කියන ස්ටෙප් ටික මෙයා ස්ටෙප් බයි ස්ටෙප් වාගේ ෆෝන් එක අඳුරගෙන කියනවා. ඉතින් මේ වැඩේ මාර ඉන්ටරෙස්ටිං. මොකද කිසිම කරදරයක් නැහැ. ෆෝන් මොඩල් එක මොකක්ද කියලා අපිට මේක වරදීද කියලා බය නැහැ. ඔබන්න ඕනි බටන් එක මේක ඊළඟට මෙන්න මෙහෙම කරන්න කියන ඒ ස්ටෙප් ටික ගානට දෙනවා කේබල් එකෙන්. ඔයා ෆෝන් එක කනෙක්ට් කරාට පස්සේ ඔයාගේ කම්පියුටර් එකට මේ software එකට. ඉතින් අපි දැන් යන් ස්ක්‍රීන් රෙකෝඩ් එකට කොහොමද මේ වැඩේ වෙන්නේ කියලා බලන්න. ඉතින් මම අර කලින් විස්තර කරපු Tenorshare for you key for Android කියන software එකේ product page එකට තමයි මම ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඒකට ආවට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. මේකේ තියෙන basic functionality එක විස්තර කරලා තිනවා. remove Android password pattern and fingerprint lock. හැබැයි එහෙම කරාම data loss එකක් සිද්ධ වෙනවා කියලා. ඒ වගේම Samsung වලටත් මේකේ FRP lock එක වගේ ඒවා password එක නැතුව unlock කරගන්න පුළුවන්කමක් තියෙනවා. Android 12 වලට වෙනකම් මේක support කරනවා කියලා. ඒ වගේම early Samsung devices වල data loss එකක් නැතුව ඔයාට පුළුවන්කමක් තියෙනවා කියලා unlock කරගන්නත්. ඊට පස්සේ support Android lock screen removal, Windows සහ Mac දෙකටම support කරනවා. ඊට පස්සේ secure unlocking in minute with easy operations. බොහොම ලේසියෙන් මේ software එක පාවිච්චි කරලා අපිට අපේ Android phone එක unlock කරගන්න පුළුවන් කියලා. ඉතින් ඊට පස්සේ අපි මේක තවත් පල්ලෙහාට ගියාට පස්සේ FRP lock එක අපිට remove කරගන්න පුළුවන් කියන විස්තරය. ඊට පස්සේ any Android lock screen එකක් විනාඩි ගානකින් unlock කරගන්න පුළුවන් කියන එක. ඊට පස්සේ auto system එක detect කරනවා කියලා මේ software එකෙන් auto system detection තියෙනවා කියලා අපි unlock කරන්න කලින් අපේ Android device එක. ඒ වගේම never worried when lock out your Android phone. Android phone එකක් lock වුණාම worry වෙන්න එපා. ඔයාට password එක අමතක වෙලා තිබ්බත් ඊට පස්සේ second hand device එකක් ඔයා ගත්තත් වෙන කෙනෙක් lock කරලා දුන්නත් එහෙම නැත්නම් ඔයා lock එක වරද්දලා ගහලා phone එක disable වුණත් එහෙම නැත්නම් phone එකේ display එක ගිහිල්ලා වගේ physical damage එකක් වුණත් ඔයාට මේ software එක ඔයාට උදව් කරනවා කියනවා lock screen එක unlock කරගන්න. එහෙම නැත්නම් සම්පූර්ණයෙන්ම lock screen එක අයින් කරගන්න. ඉතින් මේ වැඩේ කරන්න මේ software එක ඔයා download කරගන්න එපා. මෙන්න මෙතන තියෙන free download කියන එක click කරන්න. ඉතින් ඒතකොට ලස්සන animation එකක් එක්ක මෙන්න මේ පල්ලෙහාට මේ software එක download වෙනවා. ඔයාට බලා ගන්න පුළුවන්කමක් හම්බ වෙනවා. ඊට පස්සේ software එක install කරන page එකට අවිල්ලා තියෙන්නේ for you key for Android install කියන එක click කරන්න විතරයි තියෙන්නේ. ඔයාට මේ software එක install වෙනවා බලා ගන්න පුළුවන්කමක් තියෙනවා. හරි ඊට පස්සේ software එක install වෙලා ඉවරයි. Tenorshare for you key for Android කියලා වාට පෙන්නනවා. start කියන එක දෙන්න තියෙන්නේ. start කියලා click කරන්න. පොඩි රවුමක් animation එකක් ඔය කරගෙනවා. Tenorshare හැම software එකේම වගේ ඔන්න ඔය animation එක තියෙනවා. ඊට පස්සේ web page එකකුත් open වුණා installation successful කියලා මේකේ තියෙන user guide එකක් එක මම මේක චුට්ටක් minimize කරලා user guide එකට යන්නම්. ඊට පස්සේ මේකේ කොහොමද මේ වැඩේ කරන්නේ කියලා මේගොල්ලෝ විස්තර කරලා තියෙනවා. ඉතින් අපිට මේක තනියම කරගන්න පුළුවන් වෙයි කියලා හිතලා මම මේක minimize කරලා මම යනවා software එකට. ඉතින් software එක open වුණාම ඒකේ option දෙකක් තියෙනවා. එකක් තමයි remove screen lock කියන option එක unlock
Android screen password including pin, pattern, fingerprint etc. ඕනිම එකක් unlock කරන්න පුළුවන් කියලා. ඊට පස්සේ remove Google Lock. ඉතින් වැඩි දෙනෙක්ට එන ප්‍රශ්නේ තමයි screen lock එක unlock කරගන්න එක. ඉතින් ඒකින්ද මම demonstrate කරන්නම් ඒක කොහොමද කරන්න කියලා. ඉතින් ඒකට ඔයාගේ phone එක USB cable එකකින් ඔයාගේ computer එකට connect කරගන්න මේ software එක install කළාට පස්සේ ඒකේ තියෙන remove screen lock කියන option එකට යන්න. ඉතින් ඒකට ගියාට පස්සේ ඒකෙත් ආයේ option දෙකක් තියෙනවා. එකක් තමයි remove screen lock available for most Android devices කියලා තියෙනවා. ගොඩක් ලෝකේ තියෙන බහුතරයක් Android devices වලට මේ option එක available කියලා කියනවා. ඊට පස්සේ remove screen lock without data loss කියලා option එකකුත් තියෙනවා. හැබැයි ඒක support කරන්නේ early Samsung devices වලට විතරයි කියලා කියනවා. ඉතින් මම මේ වෙලේ early Samsung device එකක් පාවිච්චි නොකරන හින්දා මම යන්නේ remove screen lock කියන option එකට. ඉතින් මේ option එකට ගියාම ඔයාගේ තියෙන data අයින් වෙනවා. ඔක්කොම දේවල් ටික delete වෙලා යනවා. හැබැයි ඔයාට phone එකේ lock එක අයින් කරගන්න පුළුවන්. phone එක reset වෙන එක basically වෙන්නේ මේකෙන්. ඉතින් remove screen lock කියන option එකට යනවා. ඉතින් ඒකට ගියාට පස්සේ remove screen lock කියලා අපේ phone එක Samsung එකක් කියලා අඳුරගෙන තිනවා. fingerprint ද මොනවද තියෙන්නේ ඕන එකක් මෙයා remove කරනවා කියලා කියනවා. ඊට පස්සේ ඔයාට තියෙන්නේ මෙන්න මෙතන තියෙන start කියන එක click කරන්න. start කියන එක click කරාම අපිට වෙනවා removing the lock screen password will erase all the data on the device. මේක තියෙන ඔක්කොම මැකිලනවා අවුලක් නැද්ද ඕකේද කියලා අහනවා. ඉතින් කරන්න දෙයක් නැහැනේ. lock screen එක අමතකයි නම් remove කරන්න වෙනවනේ. yes කියලා click කරනවා. ඉතින් yes කියන එක click කරාම get matching data online කියලා මේකට අදාළ විස්තර ටික මෙයා online ගන්නවා කියලා කියන්නේ. ඉතින් දැන් ඔයාලට තේරෙනවා ඇති මේකෙන් basically වෙන්නේ අපේ ෆෝන් එක රීසෙට් කරන්න අදාළ ඩීටේල්ස් ටික net එකෙන් අරගෙන step by step පෙන්නන එක. මැෂින් එකට කනෙක්ට් කරාට පස්සේ අපේ ෆෝන් එක මොකක්ද කියලා අඳුරගෙන ඒක රීසෙට් කරන්න ඕනේ data ටික online අපිට පෙන්නන එක තමයි කරන්නේ. ඉතින් දැන් මෙතන පෙන්නනවා ෆෝන් එක with home button තියෙන එකක් නම් මෙන්න මේ option ටිකෙන් රීසෙට් කරගන්න පුළුවන් කියලා. without home button තියෙන එකක් නම් මෙන්න මෙහෙම කරන්න කියලා option ටික පෙන්නනවා. ඉතින් මේ වෙලේ පාවිච්චි කරන්නේ home button එකක් නැති phone එකක්. ඉතින් ඒකින්ද මේ තියෙන option ටික. ඉතින් long press කරන්න කියනවා power and volume down button එක. ඉතින් ඒ විදිහට ඔබාගෙන ඉන්නවා. ඊට පස්සේ off වුණාට පස්සේ press කරලා hold කරන් ඉන්න කියනවා power button එකයි Bixby button එකයි volume up එකයි. ඉතින් මේ phone එකට අදාළව මේ කියනවා. ඔයා වෙන එකක් connect කළොත් එහෙම ඒකට අදාළව කියයි. ඉතින් ඊට පස්සේ රිලීස් කරන්න කියනවා Samsung logo එක ආවට පස්සේ ඉතින් වැඩේ හරි. ඉතින් මේ විදිහටම Samsung logo එක ආපු ඉඳන් මම next කියලා click කරනවා. next කියලා click කරාට පස්සේ අපිව ඇවිල්ලා තියෙන phone එක අරන් ඇවිල්ලා තියෙන මෙන්න මේ reset menu එකට. ඉතින් මේ reset menu එක අපිට touch කරන්න බෑ. volume up down button වලින් තමයි අරන් යන්න කියන්නේ. use volume buttons to navigate wipe data factory data reset. factory data reset කරන තැනට අරගෙන යන්න කියනවා. ගිහලා power button එක ඔබලා ඒක confirm කරන්න කියනවා. ඊට පස්සේ wipe cache partition කියලා එකක් තියෙනවා. එතෙන්ටත් volume down button එක press කරලා අරගෙන යන්න කියනවා. power button එකෙන් ඒකත් confirm කරන්න කියලා කියනවා. ඉතින් ওই දෙකම කළාට පස්සේ screen password එක නෑ remove වෙනවා. ඒක phone එකෙන්ම කරනවා. මොකද phone එක reset කරලා අලුතෙන්ම company එකෙන් ගත්ත එකක් වගේ වෙනවා. ඊට පස්සේ next කියන එක click කරන්න තියෙන්නේ remove the screen lock successfully කියලා කියනවා. ඉතින් වැඩේ හරි. ඔයාලට තියෙන්නේ done කියලා click කරන්න. ඉතින් මම හිතනවා වීඩියෝ එක බලුවා නම් දැන් ඔයාලට idea එකක් ඇති මේ software එක හරහා මොකද්ද වෙන්නේ කියලා. හැබැයි මේකේ barriers කීපයක් තියෙන එකක් තමයි buttons මුකුත් වැඩ කරන්නේ නැත්නම් phone එකේ මේ ක්‍රමයේ වැඩ කරන්නේ නැහැ. ඉතින් buttons මුකුත් වැඩ කරන්නේත් නැත්නම් ඔයාලට lock එකත් අමතකයි නම් phone එකේ ඔයාලට අනිවාර්යයෙන්ම මේක repair shop එකකට දෙන්නම වෙනවා. ඉතින් ඒ අරින්න ඔයාලට option එකක් නැහැ. හැබැයි phone එකේ touch එක වැඩ කලේ නැතත් දෙපැත්තේ buttons ටික වැඩ නම්. ඒ කියන්නේ volume up එක ඊට පස්සේ Samsung එක නම් Bixby button එක ඊට පස්සේ Bixby නැති එක නම් home button එක power button එක වගේ buttons ටික වැඩ නම් අවුලක් නැහැ. මොකද මම කලිනුත් මේ වගේ වීඩියෝ එකක් කරාම කට්ටිය අහලා තිබ්බා buttons වැඩ නැති phone එකක් තියෙනවා මොකද කරන්න කියලා. ඉතින් ඒ වෙලාවට ඔයාලට repair shop එකකට අරන් යනවා හැරෙන්න option එකක් නැහැ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වීඩියෝ එක ඉවර වෙන්නේ. ඉතින් මේ විදිහට අගාව lock එක අමතක වෙච්ච phone එකක් තියෙනවා නම් ඔයාලට පුළුවන් කමක් තියෙනවා. ඒක බොහොම ලේසියෙන් unlock කරගන්න මේ software එක පාවිච්චි කරලා. ඉතින් බොහොම ස්තුතියි මේ වීඩියෝ එක බලුවට. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe කියලා බටන් එක ඒ බටන් එක click කරලා channel එක subscribe කරන්න. තවත් මේ වගේ වීඩියෝ එකක් කරගෙන ඉක්මනට මෙන්න